Hello everyone, welcome back to my YouTube channel Ria English with TJ. අද මම කතා කරන්න යන්නේ අපි නිතරම සිංහලෙන් භාවිතා කරන අපි යමක් කරමු කියලා කියන වාක්‍යරටාව ගැන. ඒ කියන්නේ අපි දුවමු, අපි නටමු, අපි බත් කමු වගේ යෝජනා ස්වරූපයෙන් ඉදිරිපත් කරන වාක්‍යරටාව ගැන. ඒ සඳහා අපි let's කියන වාක්‍යරටාව තමයි භාවිතා කරන්නේ. මෙතෙන්දී මෙම let's කියන පදයට එක්කලා අදාළ ක්‍රියාපදයේ පළමු අවස්ථාව තමයි තියන්න ඕනේ. ඒ වගේම මෙහි let's කියන පදය තුල අපි කියන අර්ථය තියෙන නිසා මෙතෙන්දී අපි we කියන pronoun එක භාවිතා කරන්නේ නැහැ. අපි දැන් බලමු උදාහරණ කිහිපයක්. අපි දුවමු. මෙතනදී අපි මුලින්ම අපි කරමු කියන අර්ථ හස ගන්න වාක්‍යරටාවන let's කියන පදයේ මුලින් තියෙනවා. ඊළඟට දුවමු කියන ක්‍රියාපදයේ වෙන run එක තියෙනවා. ඒතර වාක්‍ය නිර්මාණය වෙනවා let's run කියලා. ඉතින් මේ විදිහට අපි වාක්‍ය කිහිපයක් නිර්මාණය කරලා බලමු. අපි එළියට යමු. Let's go out. අපි මේක නතර කරමු. Let's stop this. අපි මොනවා හරි කමු. Let's have something. මෙතන කනවා කියනකොට අපි have කියන පදේ භාවිත කරනවා වගේම eat කියලා දාන්නත් පුළුවන්. අපි ඒගොල්ලන්ට උදව් කරමු. Let's help them. අපි ඇයට මෙහෙ එන්න කියමු. Let's ask her to come here. අපි මෙතන පිරිසුදු කරමු. Let's clean here. ඒ වගේම මෙම වාක්‍යරටාවට ක්‍රියාපද දෙකක් සම්බන්ධ කරලා කියන්නත් පුළුවන්. එතනදී වෙන්නේ අපි අර භාවිතා කරපු වාක්‍යරටාවටම දෙවෙනි ක්‍රියාපදයේ සම්බන්ධ කරනකොට දෙවෙනි ක්‍රියාපදයට කලින් and කියන පදේ යොදලා තමයි ක්‍රියාපදය සම්බන්ධ කරන්න ඕන. දැන් අපි බලමු උදාහරණ කිහිපයක්. අපි ගිහින් ඒක ඉවර කරමු. Let's go and finish it. මෙතනදී ඔයාලා මතක තියාගන්න අපි මුලින් කරන ක්‍රියාපදය මුලින් දාන්නත් ඊට පස්සේ දෙවනුවට කරන දේ දෙවෙනියට දාද්දී ඊට කලින් අනිවාර්යයෙන්ම and කියන පදයේ සමග තමයි මේක සම්බන්ධ කරන්න ඕනේ. අපි ගිහින් ඇත්ත සොයාගමු. Let's go and find the truth. අපි දුවලා බස් එක අල්ලගමු. Let's run and catch the bus. අපි කාලා නිදාගමු. Let's eat and sleep. අපි සින්දු කියලා නටමු. Let's sing and dance. අපි ඔහුව හමු වෙලා මේ ගැන කියමු. Let's meet him and tell about this. ඉතින් මෙන්න මේ වගේ සරල වාක්‍ය ඉංග්‍රීසි වලින් කියන පුරුදු වුණාම ඔයාලගේ ස්පෝකන් පැත්ත හදාගන්න මේ දේවල් උදව්වක් වේවි. ඊළඟට අපි බලමු අපි යමක් කරමුද කියලා අනිත් කෙනාගෙන් අහන විදිය. අපි කලින් කතා කරේ යමක් කරමු කියලා යෝජනාවක්. නමුත් දැන් කතා කරන්න හදන්නේ අපි ප්‍රශ්නයක් අහන අනිත් කෙනාගෙන් අපි යමක් කරමුද කියලා. කලින් කතා කරේ කරමු, දැන් කතා කරන්න යන්නේ කරමුද කියන කාරණාව. ඉතින් මෙතනදී අපි භාවිතා කරන්නේ shall we කියන වාක්‍යරටාව. මෙතනදී shall we වලට පස්සේ අපි අදාළ ක්‍රියාපදයේ පළමු අවස්ථාව පමණයි භාවිතා කරන්නේ. දැන් අපි උදාහරණ කිහිපයක් බලමු. අපි එළියට යමුද? Shall we go out? ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් අපි කරමුද කියලා අහනකොට shall we කියන පදේ භාවිතා කරා. ඊට පස්සේ යනවා කියන එකට අදාළ ක්‍රියාපදේ අපි go out කියලා මෙතනදී භාවිතා කරා. අපි මේක මිලදී ගමුද? Shall we buy this? අපි ඔහුව හමු වෙමුද? Shall we meet him? අපි ඔහුට එළියට යන්න කියමුද? Shall we ask him to go out? අපි මෙතනින් වාඩි වෙමුද? Shall we sit here? අපි මේක නතර කරමුද? Shall we stop this? අපි ඇයට ආරාධනා කරමුද? Shall we invite her? කලින් වගේම මෙම වාක්‍යරටාවට තවත් ක්‍රියාපදයක් සම්බන්ධ කරන්න පුළුවන්. එතෙන්දි වෙන්නේ දෙවෙනි ක්‍රියාපදය සම්බන්ධ කරන කලින් වගේම අපි and කියන පදේ භාවිතා කරන්න ඕන දෙවෙනි ක්‍රියාපදයට කලින්. අපි දැන් උදාහරණ කිහිපයක් බලමු. අපි ගිහින් නිදාගනිමුද? එතන මෙතන මුලින් කරන දේ තමයි යන්නේක. දෙවෙනුට වෙන්නේ ගියාට පස්සේ කරන දේ තමයි නිදාගන්න. එතකොට මුලින් කරන ක්‍රියාපදයේ මුලින් තියන්නත් දෙවෙනුවට කරන දේ වෙන නිදාගන්නවා කියන කාරණාව and කියන පදේ එක්ක සම්බන්ධ කරන්නත් මතක තියාගන්න. එතකොට මෙතන වාක්‍ය නිර්මාණය වෙන්නේ shall we go and sleep? අපි නාලා දවල්ට කමුද? Shall we bath and have lunch? අපි මේක නතර කරලා එළියට යමුද? Shall we stop this and go out? අපි සින්දුවක් කියලා නටමුද? Shall we sing a song and dance? අපි මේක විකුණලා අලුත් එකක් ගමුද? Shall we sell this and buy a new one? මම හිතනවා මෙම වාක්‍යරටා දෙක භාවිතා කරන ආකාරය ගැන ඔයාලට හොඳ අයිඩියා එකක් ලැබෙන්නේ නැති කියලා. ඔයාලට මේ සම්බන්ධ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම ඔයාලා මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් මාව subscribe කරලා යාළුවන්ටත් share කරන්න. සුබ දවසක්. තවත් පාඩමකින් හමු වෙමු.